සිලෝන් තවහීද් ජමාත් සංවිධානයේ මහලේකම් අබ්දුල් රාසික් නඩු කටයුත්තක් සඳහා අද කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය හමුවේ පෙනී සිටින අනතුරුව මාධ්‍ය වෙත මෙලෙස අදහස් පළ කළා. පැහැර ගැනීමක් එහෙම සිද්ධ වුණ නැහැ. මේ තියෙන්නේ ඉස්ලාම් ධර්මය එයාගේ කැමැත්තෙන්ම වැළඳගත්තු මේ ලිපිය. මේක ඇවිල්ලා ශ්‍රී ලංකා තවහීද් ජමාත් සංවිධානයේ ඉන්නකොට සිද්ධ වුණ දෙයක්. එයා ඇවිල්ලා 96 උපත ලැබපු කෙනෙක්. 2015 වෙනකොට එයාට වයස 19යි. වැඩි වියට පත් වුණ කෙනෙක්. ඊට පස්සේ එයා මේ ඉස්ලාම් ධර්මයෙන් එයාත් ඉවත් වෙලා ගියා. ඉවත් වෙලා ගිය එකත් අපිට ලිඛිතවම මේ දවස්වලදී දැනුම් දුන්නා. මේ තියෙන්නේ ලේඛනය 2015 12 මාසේ 31 වෙනිදා. ඒ 12 මාසේ 31 වෙනිදාට පස්සේ 2015 ඉඳලා අපිට සමග සම්බන්ධතාවයක් තිබුණා. නමුත් එයාගේ අම්මා දුවගේ අහිමිවීමත් සමග මේ වගේ චෝදනාවක් පවරන. නමුත් මේක ශ්‍රී ලංකා තවහීද් ජමාත් සංවිධානයේ සිදු වුණු දෙයක්. දැන් අපි සිලෝන් තවහීද් ජමාත් කියලා වැඩ කටයුතු කරන්නේ.